අදත් අපි යන්න හදන්නේ පුංචි පුතෙක්ව සර්ප්‍රයිස් කරන්නයි. ඉතින් විදේශගත වෙලා ඉන්න ආදරණීය අම්මා කෙනෙක්ගේ ඕඩර් එකක් තමයි මේක. මේ ඕඩර් එක අපි අරන් ගියේ බකමූණට. ඉතින් අපි ගිහින් බලමු ඒ පුතා සර්ප්‍රයිස් වුණේ කොහොමද කියලා. අන්න ඔයාලත් බකමූණ පොළොන්නරුව අවට කෙනෙක් නම් සවි කේක් සර්ප්‍රයිස් අපිට කියලා මෙන්න මේ වගේ ඔයාලගේ ආදරණීයන්ව පුදුම කරන්න අපිත් එක්ක එකතු වන්න.